Hello friends, ඔයාලව අදත් සාදරයෙන් පිළිගන්නවා SL Sheshan Gaming YouTube channel එකට. ඔයාලට ගෙනල්ලා තියෙන්නේ Among Us එකේ වීඩියෝ එකක්. ඉතින් වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන්නේ. එහෙනම් අපි ගේම් ප්ලේ එකට යන්. Let's go. Start වෙන ගමන් තියෙන්නේ. බලමු මට ඉම්පෝස්ට් හම්බෙයිද දන්නේ. ඉම්පෝස්ට් හම්බුනොත් හොඳ. ඉම්පෝස්ට්. මේක කරන්න කියන්නේ දැන් මං ඉම්පෝස්ටර්ට පැන්තර්. මේකේ අනිත් කට්ටිය මරන්න තියෙන්නේ. අපි ෂේප් එකේ යන්. ෂේප් එකේ ගිහිල්ලා මේ කිල් කූල් ඩවුන් කියලා එකක් පැත්තෙන් තියෙන්නේ. ඒකේ ඉවර වුණ ගමන් කට්ටිය මරන්න ඕනේ. කෙනෙක් මෙයා මරන්න. එක්කෙනෙක් මැරුවා මං. බලමු. කවුරුවත් දැක්කේ නෑ කියලා හිතනවා. දැන් මෙහෙම ආවට පස්සේ අපි මේ දැන් ඉන්නවනේ 3 6 9 9 දෙනාගෙන් කට්ටිය වෝට් කරනවා. කැමති කැමති කට්ටියට ස්කිප් කර හැකි. දැන් එතකොට ඒගොල්ලෝ වෝට් කරද්දි මට මේ රතු පාටින් පෙන්නලා තියෙන තුන් දෙනා එක්කෙනෙක්ට හරි වෝට් අවුට් වෙලා තිබ්බොත් ඒගොල්ලෝ යනවා එළියට. එතකොට එක ඉම්පෝස්ට් කෙනෙක් අඩු වෙනවා. එහෙම්මම ගහන්න තියෙන්නේ හරි ඉම්පෝස්ට්ලාට හොයලා. තුන් දෙනාටම ගැහැව්වොත් අපි මැච් එක දිනු. අපි පරාදයි ක්‍රූමේට්ලා දිනු. එක්කෙනෙක්ට වැදිලා එයා ඉම්පෝස්ටර් නෙමෙයි. එයා not an imposter. අපි ඉම්පෝස්ටර් ඉතින් කවුරු දන්නේ නෑනේ. යන් යන්. ගිහිල්ලා යන් බලන්න. ආ කොම්ස් කැඩුවා. යන් අපි දැන් ඉම්පෝස්ටර් ගිහිල්ලා කට්ටිය මරන්න ඕනේ. බලමු මේ මෙතන එක්කෙනෙක් හිටියනේ. මෙයා මරන්න. මරලා වෙන්න ඕනේ. දැන් කවුරුවත් දන්නේ නෑ මං මැරුවා කියලා. අරයා මැරුවොත් හොඳයි. කො මෙතන කො අරයා තව එක්කෙනෙක් හිටියනේ ඌ දැක්කනේ. ඒ ඩෙඩ් බොඩි එක. ආ අපි මැච් එක දින්නා. මොකද්ද උනේ කියලා මං වත් දන්නේ නෑ කොහොම හරි දින්නා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් මම ගියා. බායි.